අපි බලන්න යන්නේ Samsung Galaxy J2, J5, J7 මේ හැම වර්ෂන් ෆෝන් එක වලටම Android 7.0 Nougat official update එකක් ඒද කියලා. ඊට කලින් සිංහල ටෙක් YouTube channel එක මතක් කරලා subscribe කරන්න. එන්න අද වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම අපි Samsung Galaxy J2 ගැන කතා කරමු. මේකේ 2015 version එකට නම් 7.0 අප්ඩේට් එකක් එන්නේ නෑ කියලා තමයි කියන්න පුළුවන්. හැබැයි 2016 version එකට එන්න තියෙන ප්‍රවණතාවය ගොඩක්ම වැඩි. ඊළඟට Samsung Galaxy J5 series එක. මේකේ J7 2015 එකට 7.0 අප්ඩේට් එක එයි කියලා තමයි Samsung සමාගම නිවේදනය කරලා තියෙන්නේ. හැබැයි මේක තාමත් කන්ෆර්ම් කරලා නැහැ. හැබැයි මේකේ 2016 version එකට අනිවාර්යයෙන් 7.0 අප්ඩේට් එකක් එයි කියලා තමයි ආරංචි මාර්ග වලින් සඳහන් වෙන්නේ. ඊළඟට බලමු අපි Samsung Galaxy J7 series එක. මේකේ 2015 version එකට 7.0 අප්ඩේට් එකක් එයි කියලා තමයි මගේ නම් මතය. හැබැයි Samsung සමාගම මේක 100%ක් තාම තහවුරු කරලා නම් නෑ. ඊළඟට තියෙන 2016 version එක සහ Prime version එකට මේ අප්ඩේට් එක ළඟදීම එනවා. මේ ෆෝන් දෙකටම මේ අප්ඩේට් එක එනවා කියලා Samsung සමාගම නිල වශයෙන් කන්ෆර්ම් කරලා ඉවරයි. මේ අප්ඩේට් සම්බන්ධව ලැබෙන හැම විස්තරයක්ම ඉක්මනට මං සිංහල ටෙක් YouTube channel එකෙන් ඉදිරියේදී අරන් එනවා. මේ සම්බන්ධව ගොඩක් විස්තර ඉක්මනින් ඉදිරියේදී දැනගන්න සිංහල ටෙක් YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් අපි හම්බෙමු. Peace.